කොහෙද පුතේ යන්නේ? ඈ? ආ ලස්සන ඇඳුමක් ඇඳන් යන්නේ. බලපංකෝ ඒක ඇඳම උඹේ හැඩ. අම්බෝ මාර ලස්සනයි බං, අපේ කාලේ තිබ්බේ නෑනේ. ඒක ලස්සනයි හොඳේ. කොට වුණාට කමක් නෑ බං, දැන් කාලේ මිනිස්සු කොටට අඳින්න නැතුව ආයි. ආච්චිලා වගේ දිගට අඳින්නේ ඒක නම් ලස්සනයි පුතේ. ඇස් වහක් නම් අඳින්න එපා මගේ කෙල්ලට. තෙරුවන් සරණයි, ගිහින් එන්න මොග මැණික. ආ ඔහොම ඉඳපන්, ඔහොම ඉඳපන්. කොහෙද උඹ ඔය යන්නේ? ඈ කොහෙද උඹ ඔය යන්නේ? මොකද්ද ඔය ඇඳන් ඉන්න ඇඳුම? අනේ ලස්සනයි. බලපන් උඹගේ හැටි. උඩ උරපටි කෑල්ල. යට යකෝ අඟල් දෙකක්වත් නැද්ද ඔය ඇඳ යට? බලපන් ඔය ඇඳුමේ කැත. ගලවපන් ගිහිල්ලා. ගලවපන් ගිහිල්ලා. මිනිස්සුන්ගෙන් කතා අහන්න වෙන්නේ උඹ වදපු මටනේ. ගිහිල්ලා ගලවපන් ඔය ඇඳුම, මගේ යකා උස්ස ගන්න නැතුව තෙල් හැදි පාරක් කන්න නැතුව ගිහින් ගලවපන්. ගලවපන් ගිහිල්ලා. තාත්තගේ පරම්පරාවටම ලැජ්ජ කරන්න ඉපදෙච්ච එකම එකී උඹ. බලපන් ඔය බොගේ ඇඳුම් වල හැටි. ගලවපන් ගිහිල්ලා උරපටි කෑලි අඳින්න නැතුව ගිහිල්ලා දැන් වරින් සුදු ගවුම. ඊට වඩා හොඳයි උඹගේ සුදු ගවුම. ඉඳන් බලන්න.